මෙවර 2024 අපොස උසස් පෙළ විභාග ප්‍රතිඵල නිකුත් වූ වෙකසින්ම ප්‍රථමයෙන්ම ඔබ දැනුවත් කිරීමට අපි සූදානමින් සිටිනවා. ඒ නිසාම දැන්ම අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න මීට සුළු මොහොතකට පෙර අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ප්‍රතිඵල නිකුත් වීම පිළිබඳව ලැබුණු විශේෂ නිවේදනය. ඔබ දන්නවා මෙවර උසස් පෙළ විභාගයට පෙනී සිටි අයදුම්කරුවන් සංඛ්‍යාව 3,33,185ක්. ඒ හැමෝගෙම බලාපොරොත්තුව මොන වෙලාවේද ප්‍රතිඵල නිකුත් වෙන්නේ කියන අදහස. ඉතින් ඒ පිළිබඳව තොරතුරු ඔබට ඉක්මනටම දැනගන්න අපි WhatsApp සමූහයක් සකසලා තිබෙනවා. පහත තියෙන ලින්ක් එකෙන් ජොයින් වෙන්නත් පුළුවන්. 2024 අධ්‍යයන පොදු සහතික උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල මේ මාසයේ අවසන් වීමට පෙර නිකුත් කරන බව විභාග දෙපාර්තමේන්තුව පවසනවා. ඒ අනුව මේ ගෙවන සතිය ඇතුළත ඕනෑම මොහොතක ප්‍රතිඵල නිකුත් වෙන්න පුළුවන්. සූදානමින් ඉන්න ප්‍රතිඵල නිකුත් වූ වෙකසින්ම දැනගන්න. දැන්ම අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.